Python single comments සහ Python multi comments ටික කතා කරන්නේ. එතකොට කමෙන්ට් එකක් දානවා කියන්නේ අපි ලියන ප්‍රෝග්‍රෑම් එක විස්තර කරගන්න තමයි කමෙන්ට් එකක් පාවිච්චි කරන්නේ. දැන් උදාහරණයක් විදිහට ගත්තොත් අපි x කියලා වේරියබල් එකක් ගත්තොත් ආයි කවදා හරි දවසක අපි ප්‍රෝග්‍රෑම් එක කියවනකොට අපි හිතමු දැන් ඔයාලා ඩෙවලොප් කරපු එකනා නේද සමහර වෙන කෙනෙක් වෙන්න පුළුවන්. ඩෙවලොප් කරපු එකනා වුණත් කල් ගිහින් බලනකොට එයාට මතක නැහැ x කියලා ගත්තේ මොකද්ද y කියලා ගත්තේ මොකද්ද. අපි නිකන් උදාහරණයකට ගමු x කියලා ගත්තේ භාණ්ඩයක මිල කියලා. එතකොට අපිට පුළුවන් කමෙන්ට් එකක් දාලා x වලින් පෙන්වුම් කරන්නේ මොකද්ද? භාණ්ඩයක මිල කියලා ලියන්න. සිංහලෙන් හරි ඉංග්‍රීසියෙන් හරි ඕන එකකින් කමෙන්ට් එක ලියුවේ. හරි එතකොට සිංගල් කමෙන්ට් එකක් ලියනකොට මේ කොටු සලකුණ හැෂ් මාක් එක පාවිච්චි කරන්නේ. පේලි කීපයක් කමෙන්ට් කරනවා නම් අපිට කොටේෂන් 3ක් දාලා අයි පේලි කීපය ඉවර වෙනායින් පස්සේ කොටේෂන් 3ක් දැම්මකි. මේක සිංගල් කොටේෂන් වෙන්නත් පුළුවන් ඩබල් කොටේෂන් වෙන්නත් පුළුවන්. හරි. එතකොට මම කිව්වා වගේ ප්‍රෝග්‍රෑම් එක විස්තර කරන්න අපි කමෙන්ට්ස් පාවිච්චි කරනවා. ඒ වගේම තමයි අපි රන් කරනකොට සමහරලාට එරර්ස් එනවා. එතකොට එරර් එකක් ආවම එරර් එක තියෙන තැන හොයාගන්න බෑ අපිට. එතකොට අපිට පුළුවන් ලයින් එකෙන් ලයින් එකට කමෙන්ට්ස් දාලා චෙක් කරන්න වැරද්දුනේ කොතනද කියලා. හරි. ඔක ලියාගමු. ඊට පස්සේ බලමු කොහොමද ඒක කරන්න කියලා. දාගන්න ඉක්මනට. ඒ දාන්න පුළුවන් තරම මම පළවෙනි පේලියෙත් කමෙන්ට් එකක් දාලා තියෙනවා. දෙවෙනි පේලියෙත් කමෙන්ට් එකක් දාලා තියෙනවා. ඔය වගේ අපිට දාන්න පුළුවන්. එතකොට කමෙන්ට් එක අපිට සිංහලෙන් දාන්න බැරි කමක් නැහැ. කොහොම නිකන් අපි දාමුකෝ. හරි. දැන් මේක රන් කරලා බලමු. print is not defined කියලා එනවා. එතකොට මෙතන වැරද්දක් තියෙන හින්දා එහෙම වෙන්නේ. එතකොට මට ඕන නම් පුළුවන් මේක කමෙන්ට් කරන්න. එතකොට තව එනවා capital print එක. ඒකත් මට පුළුවන් කමෙන්ට් කරන්න. ඒකේ මං කියවල වැරද්දක් අහුනොත් වැරද්ද තියෙන පෙළිය හොයාගන්න බැරි හින්දා අපිට කමෙන්ට් කර කර බැලුවේ ඒක වගේ. දැන් ගැටලුවක් නැතුව උත්තරය ආවා. හරි. හරි. එතකොට මට ඕන නම් මේකේ මෙහෙම දාන්න නැතුව මේ කමෙන්ට් එක මෙහෙම දාන්න තිබුණා. කොටේෂන් 3ක් දාලා අන්න එතකොට පාට වෙනස් වෙනවනේ තමයි. එතකොට මේ පේලි දෙකම අල්ලලා එකපාර කමෙන්ට් කරලා තියෙනවා. පේලි 100ක් හරි අල්ලලා කමෙන්ට් කරන්න පුළුවන්. කොහම කොටේෂන් 3ක් පාවිච්චි කරලා. එතකොට ඒත් අපිට අවුට්පුට් එකේ එනවා ගැටලුවක් නෑ. ඒතර වලට වෙනවා ටෙස්ටිං කියන වචනේ අවුට්පුට් එකට කිසිම බලපෑමක් කරලා නැහැ. x මාර්කින් බාණ්ඩ එක මිල දක්වයි කියන එක ප්‍රෝග්‍රෑම් එක කිසිම බලපෑමක් කරලා නැහැ. පැහැදිලි නේද? ඒතර අපිට සිංගල් කමෙන්ට්ස් තියෙනවා. හරි සිංගල් කමෙන්ට් එක මෙතන තනි පේලියේ කියන්නේ පටන් ගන්න තැනින් නම් ලියන්න ඕනේ කියලා එකකුත් නැහැ. අපිට අවශ්‍ය තැනදී මේ වගේ ලියුව එක. හැබැයි ඒ පේලිය එතනින් එහාට මොනවා ලිව්වත් මෙයා ඉන්ටර්ප්‍රිට් කරන්නේ නැහැ. ඉන්ටර්ප්‍රිට් කරන්නේ නැහැ කියන්නේ පරිවර්තනය කරන්නේ නැහැ. පැහැදිලිද? හරි. ඔය උදාහරණයක් දාගමු. මෙතන අපිට මේ සිංගල් කොටේෂන් එනකොට අපිට ඩබල් කොටේෂන් 3ක් පාවිච්චි කරන්න ඕන නම් පුළුවන්. හරි. පැහැදිලිනේ? කිසි ගැටලුවක් නැතුව උත්තරේ. රයිට්. දාගන්න ඉක්මනට. පළවෙනියෙන්ම Python ගණිත මෙහෙයුම.
ගැන සාමාන්‍යයෙන් දන්න දේවල් මෙතන තියෙන්නේ. එකතු කිරීම ගැටලුවක් නැහැ ඔයාලා දන්නවා. අඩු කිරීමක් දන්නවා, වැඩි කිරීම, බෙදීම. එතකොට මොඩියුලස්, එක්ස්පොනන්ට්, ෆ්ලෝ ඩිවිෂන් ගැන මම වෙනම කියන්නම්. ඒ ටික ඉක්මනට ලියා ගන්න. ඔක ලියන ගමන් බලමු මොකද්ද මොඩියුලස් කියන්නේ. එක්ස්පොනන්ට් කියන්නේ නම් බලය. තරු දෙකෙන් කියන්නේ බලය. පහේ වර්ගය කියන එක තමයි මෙතන තියෙන එක ගැටලුවක් නෑ මං හිතන්නේ. ඔය ටික ලියන් ඉවරයි නේද? හරි. දැන් බලමු මේකේ නම් දැන් අපි ගත්තොත් 27 බෙදීම 8. හරි 8 වරක් 3 24යි. 3ක් ඉතුරු. 3මයි ආවෙනේ. මම මේක 28 කරන්න. 8 වරක් 3 24යි. 4ක් ඉතුරු. හරි. එතකොට මේක තමයි කියන ලබ්ධිය කියලා. ලබ්ධිය කියන්නේ අපි ඔතන ෆ්ලෝ ඩිවිෂන් කියන එකෙන් ගන්නෙ ඕක. ෆ්ලෝ ඩිවිෂන් කියලා කියන්නේ මෙහෙම ඉරි දෙකක් ගහලා. ඉන්ටර්නෙට් එක පොඩ්ඩක් ඩිස්කනෙක්ට් වෙනවා. හරි අපි ආයි බලමු.
අපි මේක බෙදුවේ 6 න්නේ නෑ 8න්. 8 වරක් 3 24යි. 4ක් ඉතුරු. එතකොට අපි මේකට අපි කියන්නේ ටෝ ඩිවිෂන්. සිම්බල් එක මෙහෙම ඉරි දෙකක් ගන්න එක. මේකට අපි සිංහලෙන් කියන්නේ ලබ්ධිය. මේකට කියන්නේ ශේෂය. ඒක අපි හඳුන්වන්නේ මොඩියුලස් එක. හරියට ඔය පළම එහෙමනම් 28 අපි සාමාන්‍යයෙන් බෙදුවොත් 8න් අපිට උත්තරේ එන්නේ 3.5. 28 අපි ෆ්ලෝ ඩිවිෂන් කරොත් 8න් දශම කොටස නැතුවයි එන්නේ. එහෙම මිසක් මේක වටේල එනවා නෙමෙයි. මේකත් මතක තියාගන්න. හරි. අපි ගත්තොත් එහෙනම් 29 බෙදීම 8 ගත්තොත් 3.6යි ගානයි නෙන්නේ. ඒතර 29 ෆ්ලෝ ඩිවිෂන් කරොත් එහෙම 8න් එතකොට එන්නේ 3යි කියලාම තමයි. හරි. රයිට්. ඊළඟට 28 මොඩියුලස් එකෙන් ඒත් බෙදන්නේ 8න් බෙදනම් බෙදුවා මෙතනදී අපිට උත්තරේට හම්බෙන්නේ බෙද්දම නැතර ලබ්ධිය නෙමෙයි හම්බෙන්නේ ශේෂය. පැහැදිලිනේ? ඒතර උදාහරණෙත් ලියාගන්න. මෙතන බලන්න මේ තියෙන්නේ සමාන කිරීම. ඒ කියන්නේ අපි සැසඳුම් සසඳනවා කියන්නේ අතන අපිට ඇත්තටම ගේන්නේ බූලියන් අගයක්. true the false කියන එක. ඒ කියන්නේ සමානද කියලා ඇත්තටම අහන්නේ. අසමානද කියලා අහන්නේ. විශාලද කියලායි අහන්නේ. හරි. දාගන්න ඉක්මනට. ඒතර ඒකේ වැදගත් දෙයක් තියෙනවා මේ මේකේ මේ සමාන කිරීම එන්නේ හැමතිස්සෙම දෙවනියට. දැන් not equal එක ගත්තාම not equal එක ඇවිල්ලා තියෙන්නේ කොහොමද? not equal එක ඇවිල්ලා තියෙන්නේ මෙහෙම. ඒ කියන්නේ සමාන කිරීම දෙවෙනියට ඉල්ලලා තියෙනවා. ඒතර විශාලයි හෝ සමානයි ගත්තේ මෙහෙම ඇවිල්ලා තියෙනවා. විශාලයි හෝ සමානයි. කුඩයි හෝ සමානයි. ඒතර ඔයාලට විශාලයි හෝ සමානයි වගේ එකක් මෙහෙම ලියන්න බෑ. හරි. කුඩයි හෝ සමානයි එකක් මෙහෙම ලියන්න බෑ. ඒ වගේම සමාන කිරීම ඉස්සෙල්ලා ලියලා විශාලයි හෝ සමානයි හෝ සමාන කිරීම ඉස්සෙල්ලා ලියලා කුඩයි හෝ සමානයි එක කොහොම ලියන්න බෑ. තේරුණානේ? ඒතර මේ ටික වැරදි. හරි. මේ විදිය තමයි ලියන්නේ. හැමතිස්සෙම සමාන කිරීම දෙවෙනියට ලියනවා කියන එක මතක තියාගන්න. මොකද MCQ වලදී අපිට ඒක වරදින්න පුළුවන්. හදිසියට පේන්නේ නැහැ නේ සමාන කිරීම ඉස්සෙල්ලාද පස්සේද තියෙන්නේ කියන්නේ.